ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයාලා ඔක්කොම. ඉතින් අද මං කියන්න ආවේ ඇයි මං YouTube channel එකේ නම වෙනස් කරේ කියලා. ඉතින් ඒක දැනගන්න කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න අලුත් අලුත් වීඩියෝ දිගටම ඔයාලට බලන්න පුළුවන්. මං දැන් කියන්නම් ඇයි මම YouTube channel එක වෙනස් කරේ කියලා. ඉතින් channel එකේ නම තමයි වෙනස් කරේ. මං මුලින්ම පටන් ගන්නකොට මේකේ නම මම දැම්මේ S&M කියලා. පසු කාලීනව මං ඒක සෙව් ගර්ල් කියලා වෙනස් කරා. ඉතින් මට හිතුණා ඒ නමට වඩා ගැලපෙනවා දැන් මම අලුතින් දාලා තියෙන නම. ඉතින් මගේ අලුත් නම තමයි Daily Chapter. ඉතින් මම දවස ගානේ වීඩියෝ අප්ලෝඩ් නොකරත් දවසක් ඇර දවසක් හරි වීඩියෝස් දාන්න පොරොත්තු වෙන් ඉන්නවා. රාජකාරී කටයුතුත් එක්ක දිගටම මට අර ඩේලි දාන්න පොඩි අපහසුතාවයක් තියෙනවා. මොකද මම වෘත්තීමය වශයෙන් ඇඳුම් නිර්මාණය කරනවා, රූප ලාවණ්‍ය ශිල්පිනියක්. ඉතින් ඒ අමතරව මම තව පොඩි පාර්ට් ටයිම් ජොබ් එකක් කරනවා. ඉතින් ඒ හැමදේම බැලන්ස් කරගෙන චැනල් එකත් ඉස්සරහට අප් කරගෙන යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් ඒ හින්දා මම මේ නම වෙනස් කරන්න මූලික හේතුව තමයි මම මේකේ කැටගරිස් ගොඩක් ඇඩ් කරලා තියෙනවා. ඩේලි ව්ලොග්ස් දානවා, ඩේ රූටීන් දානවා, ස්කින් කෙයාර් රූටීන් දානවා, ට්‍රැවල් ව්ලොග්ස් දානවා, කුකින් වීඩියෝස් දානවා. ඉතින් මං දන්න හැමදේම මං ඔයාලත් එක්ක බෙදා ගන්න කැමතියි. ඉතින් ඒ හින්දා තමයි මේ විදිහට නම වෙනස් කරේ. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මං ගිහිල්ලා එන්නම්. ඔක්කොම මගෙත් එක්ක දිගටම ඉඳී කියලා මං විශ්වාස කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි.